ලංකාවේ ජනප්‍රියම කතාවන් අතරට එකතු වන අලුත්ම ටෙලි නිර්මාණය තමයි ආලේ කියන කතාව. ඉතින් මේ කතාවේ ප්‍රධානම චරිත දෙක නිරූපණය කරන්නේ යෂ් වීරසිංහ සහ සුහන්දි වෝසදී තමයි. ඉතින් සුහන්දි මේ කතාවේ සහේලි කියන චරිතය තමයි නිරූපණය කරන්නේ. ඉතින් සුහන්දි නම් ලාංකික කලාවට අලුත් මුහුණක් වුණාට යෂ් නම් එහෙම නෑ. කලා පවුලකින් පැවතෙන යෂ් වීරසිංහ මේ වෙද්දි ටෙලි කතා සහ වෙළඳ දැන්වීම් ගීත රූප රචනා රැසකට සම්බන්ධ වෙලා තියෙනවා. ඉතින් අද දවස මේ දෙන්නට තවත් විශේෂ දවසක් තමයි. ඒ මේ දෙන්න ආලේ කතාවේ පෙම්වතුන් වගේ වුණාට දැන් ඇත්ත ජීවිතේ විවාහ වෙලා පෙම්වතුන් වෙලා තියෙනවා. ඉතින් මේ අවස්ථාවට අපේ රටේ ප්‍රභූ පිරිසකුත් එකතු වෙලා තියෙනවා. ඉතින් ඔයාලට ළඟදීම මේ දෙන්නගේ අලුත් තොරතුරු රැසක් අපේ නාලිකාවෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් හැමෝම වගේ හැමදාමත් ආදරය කරන යෂ් වීරසිංහටයි සුහන්දි වෝසදීටයි අපිත් හදවතින්ම සුබ පැතුම් එකතු කරමු. කලා ලොවේ වගේම ඔවුන්ගේ පෞද්ගලික ජීවිතෙත් ජය ගන්න ඔවුන්ට වාසනාව සහ ශක්තිය උදා වෙන්න කියලා. ඉතින් ඔයත් මේ දෙන්නට ආදරය කරන ආදරණීය රසිකයෙක් නම් වීඩියෝ එකට ලයික් කරලා ලස්සන කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. මේ වගේ ලස්සන වීඩියෝ එකකින් අපි ආයෙමත් ඉක්මනටම මුණ ගැහෙමු.